හපුතලෙන් ප්‍රයිවට් කබාන එකක් හොයපු අයට මෙන්න තියෙනවා සුපිරිම තැනක්. ඔයත් බණ්ඩාරවෙල හපුතලේ පැත්තේ එන්න හිතාගෙන ඉන්නවා නම් දැම්ම මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. ඉතින් මෙතන තියෙන විශේෂත්වය තමයි මේ කබාන එක තියෙන්නේ හපුතලේ ටවුන් එක කිට්ටුවෙන්මයි. ඔයාලා බස් එකේ ආවත් මේ කබාන එක ළඟින්ම බහින්න පුළුවන්. බදුල්ල කොළඹ ප්‍රධාන පාර අයිනේ තමයි මේ කබාන එක තියෙන්නේ. හැබැයි මේ වීඩියෝස් වලින් ඔයාලට පේනවා ඇති මේ ටවුන් එකේ කියලා හිතා ගන්නවත් බෑ. මොකද වටෙන්ම කොළ පාට පරිසරයක් තමයි තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි කබාන එක ඇතුළට මෙන්න මේ වගේ ලස්සන මවුන්ටන් විව් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන කපල්ස් වලට විතරක් නෙමෙයි යාළුවෝ සෙට් එක්කට ෆැමිලි එක්කට වුණත් සුපිරිම නිවාඩුවක් ගත කරන්න පුළුවන් නිදහස්ම ලොකේෂන් එකක්. මෙතන නම තියෙන්නේ ෆොරස්ට් විව් කබානා කියලා. තට්ටු දෙකකට තමයි මේ කබාන එක තියෙන්නේ. පහළ තට්ටුවේ මෙන්න මේ වගේ කිං සයිස් බෙඩ් එකක් තියෙනවා. ඒ වගේම මිනි පැන්ට්‍රි එකක් තියෙනවා. ඔයාට ටී එකක් කොෆි එකක් හදා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ වගේ ක්වොලිටි වොෂ්රූම් එකක් මේ කබාන එකේ තියෙනවා. මෙතන හොට් වෝටර් ඇතුළු බේසික් ෆැසිලිටිස් හැමදේම තියෙනවා. අපි උඩට ගිහිල්ලා බැලුවොත් මෙතන දෙපැත්තෙන් ඩබල් බෙඩ්ස් දෙකක් තියෙනවා. එතකොට 4 දෙනෙක්ට මෙතන ඉන්න පුළුවන්. එතකොට මේ සම්පූර්ණ කබාන එකේ 7 දෙනෙක්ට සුව පහසුවෙන්ම ඉන්න පුළුවන්. උපරිම 8 දෙනෙක්ට 10 දෙනෙක්ට වගේ ෂෙයා කරගන්න පුළුවන්. එතකොට අපි කෑම ගැන කතා කරොත් ඔයාට අවශ්‍ය විදිහටම කැමති මෙනු එකකින් කෑම ඕඩර් කරන්න පුළුවන්. ඒ නිසා කෑම ගැන බය වෙන්න දෙයක් නෑ. ටවුන් එකේම නිසා මේ අවටත් රෙස්ටෝරන්ට්ස් ඕන තරම් තියෙනවා. තව ඔයාට බාබකියු එකක් එහෙම දාගන්න අවශ්‍ය නම් ඒවත් මෙතනම ඇරේන්ජ් කරගන්න පුළුවන්. එතකොට අපි මිල ගණන් ගැන කතා කරොත් මේ කබාන එක කපල් එකට බුක් කරගන්න ඕන නම් රුපියල් 12000ක් වෙනවා. මේ ගානට ඔයාට බ්‍රෙක්ෆාස්ට් එක, welcome drink එක සහ බෙඩ් ටී එක හම්බ වෙනවා. 8 දෙනෙක් ඉන්නවා නම් එක්කෙනෙක්ට රුපියල් 3800යි වෙන්නේ. මේ ගානටත් ඔයාට කපල් පැකේජ් එකේ තිබුණ හැමදේම තියෙනවා. තව මෙතන ඩබල් රූම්ස් දෙකක් තියෙනවා පහළින්. මේ වගේත් ඇටච් බාත් රූම්ස් තියෙනවා හොට් වෝටර් ෆැසිලිටි එකත් එක්කම. මේ රූම් එකක් කපල් එකට බුක් කරගන්න ඕන නම් රූම් ඔන්ලි රේට් එක වෙන්නේ රුපියල් 4000ක් විතරයි. ඉතින් ඔයා ට්‍රැවල් කරන්න එන කෙනෙක් නම් මේ ළඟම තියෙනවා හපුතලේ විව් පොයින්ට් එක. එතකොට ඇඩිෂන් බංගලෝ එක, ලිප්ටන් ස්ට්‍රීට් එක, හෝටන් ප්ලේන්ස් වගේ ලස්සන ලොකේෂන්ස් ගොඩක් මේ අවට තියෙනවා. ඒ නිසා මෙන්න මේ නම්බර්ස් වලට කතා කරලා අදම ඔයාලගේ දවස වෙන් කරලා තියාගන්න. මොකද නිවාඩු දවස් වලට මෙතන ඉක්මනට බුක් වෙන නිසා. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝස් ඔයාලා දිගටම බලන්න කැමති නම් මතක ඇතුව හැපි සිලෝන් අපි ෆලෝ කරලා තියාගන්නත් අමතක කරන්න එපා.